දරුවන්ට ඔයගොල්ලන් හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් ටික දවසක් ගියා මට මේ ව්ලොග් එකක් අරගෙන එන්න. අද මම මේ ව්ලොග් එකෙන් අරගෙන එන්නේ ගිය පාර මම කරා ෂොපින් ව්ලොග් එකක් වාව් ස්ටොප් කියන එක. ඒක නැරඹුම් වාර 38,000 ඉක්මුවා. ඉතින් ඒක නරඹපු හැම ආදරණීය මගේ යාළුවෙකුටම මම ඔක්කොටම ස්තුති කරනවා. ඒ වගේ මට වීව්ස් දීලා මාව වීව්ස් වැඩි කරාට ඔන්න දැන් මේ අද ඔයගොල්ලන්ව මං ඒක මේ ෂොපින් ව්ලොග් එකට පාට් 2 එකට අරගෙන ආවා. ඉතින් ඔයගොල්ලන්ට මම කියනවා එන්න මේ අලුත් තැනට ඇවිල්ලා දැන් ඉස්සරහට එන අලුත් අවුරුද්දට නෑදෑන්ට තෑගි දෙන්න, ගෙදර ලස්සන කරගන්න පුදුම තරම් ලස්සන ආයිටම් ගොඩක් ඇවිල්ලා තියෙනවා මේගොල්ලන්ගේ. ඉතින් මෙතන තියෙන තැන දැනගන්න මේගොල්ලෝ ඔන්ලයින් කරනවද ඒවා ඔක්කොම දැනගන්න මගේ වීඩියෝ එකත් එක්ක ඉන්න කියලා මගේ ආදරණීය යාළුවන්ට මම ආරාධනා කරනවා. ඉතින් අපි වීඩියෝ එක බලමු. මේකට ඉක්මනින් ඇවිල්ලා ඔයගලන්ට මං කියනවා මෙතන ඇවිල්ලා ෂොප් කරන්න කියලා. ගිය පාර මට මේ තියෙන තැන කියන්න ඇත්තටම අමතක වුණා. මොකද මං YouTube එකට නවකයෙක් නිසා. ඉතින් මේකෙත් වැරදි අඩුපාඩු ඇති. ඒකට මම සොරි කියනවා මේකෙත් තියෙනවා නම්. ඉතින් ඉක්මනින් ඔයගොල්ලෝ ඇවිල්ලා මේකට බලන්න, මේකට තෑගි ගන්න. මොකද මේගොල්ලන්ගේ අලුත් ස්ටොක් දවසෙන් දවස දානවා. හැම දෙයක්ම මෙතන මාර ක්වොලිටි. මේ මං දැන් මේ දෙවනි පාර ගිය පාර එකේ හොඳම ක්වොලිටි බඩු ඇවිල්ලා තියෙනවා. මං එකින් එක දාලා තියෙනවා. මීට වඩා තව තියෙනවා. නමුත් වීඩියෝ එක දික් වෙන නිසා මට ඒක ගොඩක් කරන්න බෑ මේ මගේ ආදරණීය යාළුවනේ. ඒ නිසා මම කතා කරන්නේ නැහැ. ඕගොල්ලන්ට මේ හැම දෙයක්ම හැම එක බඩුවක්ම රුපියල් 350කට ගන්න පුළුවන්. ක්වොලිටිම බඩු තියෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ වීඩියෝ එක බලාගෙන යන්න. මගේ යාළුවන්ට මම කියනවා මේ ෂොප් එක තියෙන්නේ දැනට ලංකාවෙම දෙකයි කියලා මං ඒගොල්ලන්ගේ ස්ටාෆ් එකෙන් අහගත්තා. මේක තියෙන්නේ මහරගම නාවින්නේ හන්දියෙන් තමයි බහින්න ඕනේ. නුගේගොඩ ඉඳලා එනවා නම් විජේරාම පහු කරලා ඊළඟ හොල්ට් එකෙන් බැහැලා තමයි මේ ෂොප් එක තියෙන්නේ. එතකොට පාමංකඩ ජංක්ෂන් එකේ තමයි අනිත් එක තියෙන්නේ. ඉතින් නුදුරේම ඒගොල්ලෝ අලුත් මේ ෂොප් එකක් අරිනවා කියලා තියෙනවා බත්තරමුල්ලේ. ඒක තාම හරියට නැහැ. ඉතින් ඕගොල්ලෝ ඉක්මනින් ඇවිල්ලා මේ අවුරුද්දට දැන් ඒගොල්ලන්ගේ අලුත්ම ස්ටොක් හැම වෙලේවම අඩු වෙන්න හොඳම ස්ටොක් පෝසිලින් ඒවා විශේෂයෙන් ග්ලාස් අයිටම්ස් මේ ස්පයිසස් බොටල් හැම දෙයක්ම මේ පාර ගිය පාරට වැඩිය හොඳ ක්වොලිටි ඒවා තියෙනවා. ඉතින් මං කියනවා යාළුවන්ට ඉක්මනින් ඇවිල්ලා තෑගි දෙන්න දැම්මම දැන් ලබන මාසේ අපිට අවුරුදුනේ කිචන් එක ලස්සන කරන්න තෑගි දෙන්න ගොඩක් වටිනාකමක් තියෙනවා මේ ෂොප් එක. ඉතින් ගිය පාර වගේ මේ පාරත් මං හිතනවා මගේ යාළුවෝ මගේ වීඩියෝ එක ආදරයෙන් බලයි කියලා. ස්තුතියි හැම දෙනාටම. ඒ වගේම මේක ආරම්භ කරපු වාව් ස්ටොප් ආරම්භ කරපු ඒ මේ අයිති ඕනර්ටත් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ ෂොප් එකක් මේ වගේ මිලකට හොඳ ක්වොලිටි ෂොප් එකක් මේ ඕපන් කරාට. මං ඒගොල්ලන්ට කියනවා ලංකාවේ හැම තැනකම පුළුවන් නම් මේ ෂොප් එකක් ඕපන් කරන්න කියලා. ඒ තරමට හරියටම වටිනාකමක් තියෙනවා. මොකද හැම යාළුවෙකුටම එතකොට මේවා මිලදී ගන්න ඉතාමත් අඩු මිලට ගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවනේ මට ලස්සන කමෙන්ට් එකක් දෙන්න, ලයික් එකක් දෙන්න මේ පාර වීඩියෝ එකටත් මං ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් මගේ යාළුවෝට මම සුබ දවසක් පතනවා. ඒ වගේම යහපතක්ම වෙන්න කියලා හැම දෙනාටම මං ප්‍රාර්ථනා කරනවා..